ඉතින් සාමාන්‍යයෙන් ඉතින් මාව දකින්නේ ස්ටුඩියෝ එක ඇතුලේ හાર્ඩ් ටොක් විදුලිත් රෝෂක්. ඉතින් අද මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කම මම හිතන්නේ සමහර අයට කියන්න පුළුවන් මේ කොහෙද ඉන්නේ කියලා. මම දැන් මේ වෙලාවේදී ඉන්නේ නාලන්ද කොලෙජ් එකේ කොළඹ. අද මට ඉන්විටේෂන් ලැබුණා ඕල් නාලන්දින් ස්පෝර්ට්ස් ක්ලබ් එකෙන් බන්දුල වර්ණපුර මෙමෝරියල් ලෙක්චර් එකට පළවෙනි පාර මේ වගේ වැඩක් ඕගනයිස් කරලා තිබුණේ. ඔයගොල්ලෝ මේට කලින් දැකලා ඇති MCC එකේ කරනවා කොලින් කවුඩ්රි මෙමෝරියල් ලෙක්චර් එක. ඒකෙන් ඉන්ස්පයර් වෙලා තමයි මේ වීඩියෝ ඕගනයිස් කරලා තිබුණේ. ඉතින් මිස්ටර් චන්ද්‍ර ශාෆ්ටර් තමයි මෙමෝරියල් ලෙක්චර් එක දුන්නේ. ඇත්තටම හොඳ වැඩක්. මොකද බන්දුල වර්ණපුර කියන්නේ අපේ ලංකාවේ පළවෙනි ටෙස්ට් කැප්ටන්. ඒතර පළවෙනි ටෙස්ට් ලකුණ ගන්නෙත් බන්දුල වර්ණපුර. ඉතින් ලෙජන්ඩ් කෙනෙක්. ඇත්තටම මේ ලංකාවේ ක්‍රිකට් මේ තත්ත්වෙට එන්න ඒගොල්ලෝ සෑහෙන්න මාංශුන විශේෂයෙන්ම ඒ ඊරා එක මයිකල් තිසේරලා බන්දුල වර්ණපුරලා සිදත් වෙත්තුමුනිලා. ඉතින් ඒ ඊරා එක සෑහෙන මහන්සි වුණා මේ දේවල් කරන්න. මේ ක්‍රිකට් එක මේ තැනට ගේන්න සෑහෙන මහන්සි වුණා. ඉතින් ඒ මිනිස්සු වෙනුවෙන් මේ වගේ දේවල් ඕගනයිස් කරනවා කියන්නේ සෑහෙන හොඳ දෙයක්. ඉතින් අපිත් ගියා. අපි ව්ලොග් එකක් විතරත් මේ වැඩේ කරා. සහ එතනින් එහාට ගිහලා අපි හැමෝම ඉන්ටර්විව් කරා. ගොඩක් අය මයිකල් තිසේර වගේ මිනිස්සු, ජයන්ත සෙනවිරත්න වගේ මිනිස්සුන් අපි ඉන්ටර්විව් කරා. it was a very very good experience. ඉතින් මෙතනින් එහාට අපි බලමු මේ වැඩේ ඇතුලේ මොනවද උනේ කියලා. Let me tell you a short story about Bandula's character. According to the rules of the cricket board, the manager, captain and the vice captain were the selectors on tour. And as manager, I was the chairman. The last place was between Arjuna Ranatunga of the SSC and Anura Ranasinghe from Bloomfield. Which clubs? Bandula was a staunch playing member and of course he had played with Anura for a long time. The last place had to be decided. Bandula, the Bloomfield player, was fighting hard for Arjuna, the SSC player. And I as chairman was fighting for Anura, a close friend of Bandula and a teammate of his. In desperation, I finally agreed to Bandula because he was the captain and Arjuna was selected. Bandula was not supporting a club member but a member from his rival club SSC because doing what he thought was best for the country. That was Bandula's character. Can you believe that happening today? Finally, one of the regular players was injured before the match and Anura also played. And both Anura and Arjuna did very well in the match. ඉතින් මේ තවත්ගත් එක්කෙනෙක් ඉන්නවා මගේ එහා පැත්තේ. ලොකු ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන්. හැබැයි ඉන්ට්‍රොඩක්ෂන් එක දෙනකොට මගේ හොඳ මිත්‍රයෙක්. මම හිතන්නේ අර ඕගොල්ලන් හැමතිස්සෙම අහන්නේ මේ වැඩේ පටන් ගත්තේ කොහොමද හાર્ඩ් ටොක්. විදුදිත් රෝෂයි මේ ක්‍රිකට් ගැන කතා කරන්න පටන් ගත්තේ සාමාන්‍යයෙන් අහන දේවල්. මම හැමතිස්සෙම කියනවා මගේ වටේ ඉන්නවා පිරිසක් ක්‍රිකට් ගහපු ක්‍රිකට් වලට සම්බන්ධ එහෙම පිරිසක් ඉන්නවා. ඒ පිරිසකින් එක්කෙනෙක් තමයි මේ ඉන්නේ අනිත් පැත්තේ චමින්ද වර්ණපුර. කොහොමද? වෙල්කම් ටු හાર્ඩ් ටොක් විදුදිත් රෝෂ්. මම පළවෙනි ගෙස්ට්. හරි මම දන්නේ කොහොමද මේක එඩිට්ලා එන්නේ කියලා. නමුත් පළවෙනි ගෙස්ට් මේ හાર્ඩ් ටොක් විදුදිත් රෝෂ් එකේ. ඉතින් වර්ණපුර නම ඇහුව ගම ඕගලන්ට මම හිතන්නේ ඔළුවට එයි මේ කවුද හරියටම කියලා. ඉතින් චමින්ද වර්ණපුර කියන්නේ ඇත්තටම කවුද? මම චමින්ද වර්ණපුර. මගේ තාත්තා තමයි බන්දුල වර්ණපුරගේ අයියා. අර කිව්වාගේ ඒ ෆැමිලි ලොකු අයියා. ලොකුයි. සහෝදරයෝ දෙන්නෙක් ඉන්නවා. ඒ ලොකු සහෝදරයාගේ පොඩි පුතා තමයි මම. චන්ද්‍ර ශාෆ්ටර් මහත්මයා කතා කරනවා ඉන්ටෙග්‍රිටි එක. අපි නිතරම කතා කරන දේ තමයි අපේ ඩොමෙස්ටික් එකේ මම කන්ටෙන්ට් වල කතා කරන ඩොමෙස්ටික් එකේ ඉන්ටෙග්‍රිටි එකක් තියෙනවා. ඩිසිප්ලින් තියෙනෝනේ මේ ක්‍රීඩාව ඇතුලේ. ඒක නැත්තම් මුකුත් කරන්න බෑ. ඉතින් බන්දුල වර්ණපුර කියන්නේ මම හිතන්නේ එතන මේ පිනකල් එක. ඉන්ටෙග්‍රිටි වල ලංකාවේ ක්‍රිකට් වල විශේෂයෙන්ම මේ ඩිසිප්ලින් එකේ ගොඩාක් කතා කරා චන්ද්‍ර ශාෆ්ටර්. මට මේ වෙන දෙයක් එතනින් එහාට ගිහිල්ලා දෙයක් පොඩ්ඩක් දැනගන්න. දැන් චමියලා පොඩි කාලේ ඉතින් ওই පාරවල සෙල්ලම් කරනවා ක්‍රිකට් ගහනවානේ. ඒතර බඳුලවා පේනවද? ඇවිල්ලා ඒ කියන්නේ බයිනවද? මෙහෙම කරන්න එහෙම කරන්න බෑ. එහෙම තියනවද නැත්නම් අර ඉන්වෝල්ව් වෙන කොහමද ඇඩිටිව් එහෙමනේ? බනින්න එක පැත්තෙන් එතනදී නැහැ. නමුත් අපි කිව්වාගේ පවුලේ හිටපු ඔක්කොම කසින්ස්ලා මගේ වයසේ කසින්ස්ලා 15ක් 16ක් විතර ඉන්නවා. ඒ හැම කෙනෙක්ම මම මේක කියන්න කැමති නැහැ බයක් කියලා. නමුත් ලොකු රෙස්පෙක්ට් එකක් තිබ්බා. මොකද එතුමා වටා තමයි මේ අපේ ඒ පවුල තිබ්බේ. සහ මං හිතනවා ශ්‍රී ලංකා ක්‍රිකට් දැන් ක්‍රීඩා කරන අයට පවා ඒ ආభాෂය ලැබුණා. මොකද අර අපි ඉස්සර දකින්නේ ක්‍රිකට් කෙනෙක්ට සමාජයේ තියෙන පිළිගැනීම. මං හිතන්නේ ඔබට ඒ අත්දැකීම් තියෙන්නේ නැති ඕන තැනක ගියාම නම අහුව පමණින් අපිට මේ සමහර තැන්වල ඇත්තම කියනවා නම් මේ බැංකුවක වැඩක් කරගන්න රජ ආයතනයක හෝ කොහේ හරි ඒ නමට තියෙන රෙස්පෙක්ට් එක. ඉතින් ඒක ලේසියෙන් කෙනෙක්ට ලබා ගන්න බෑ. ඒ අර කිව්වා වගේ ඉන්ටෙග්‍රිටි පැත්තෙන් සහ ඩිසිප්ලින් එක සහ ක්‍රිකට් කෙනෙක් කියන එක සමාජයට දෙන්න එතුමා දරපු උත්සාහය ප්‍රතිඵල නිසා තමයි අදටත් අපි ක්‍රිකට් වලට ආස මිනිස්සු සහ ක්‍රිකට් කෙනෙක් කියන දැක්ක ගමන් සමාජය කැපී පෙනෙන්නේ ඒ නිසා. පල්ලේ කැලේ ග්‍රවුන්ඩ් එකයි බන්දුල වර්ණපුරකදී සම්බන්ධය
මගේ ෝඩියන්සගේ බහතර දන්න ඇතු ඒ කතාවකෙන ඇතරම මේ බන්දුල වනුපුර මහත්මය මේ යන්නට පෙර ලංකාවේ ගොඩක් ක්‍රීඩාංගන සම්බන්ධව කටයුතු කර අන්තිමට මහදහද තිබේ මඩ කලපු ක්‍රීඩාංගන මහිතනය ගැන ඔබ වෙනම සෙක්මෙන්ටක් කර මඩ කලපු ක්‍රීඩාංගනය ඒ වගේම පල්ල කැලේ සූර්යවැව දබුල්ල ක්‍රීඩාංගනය මේ හැම ක්‍රීඩාංගනයකම තනතිලි පිළිබඳ විශේෂඥවරයෙක් හැටියට කටයුතු කරේ බන්දුල වර්ණපුර මහත්මයා තමයි. ඒක තමයි ඒකනේ ලංකාවේ ක්‍රිකට් වලට ඇත්තටම වැඩ කරන්න ඕනේ නම් සේවයක් කරන්න ඕන ඒක සද්ද බද්ද දාලා කරන්න ඕනේ නැහැ. ඒක බන්දුල වර්ණපුර තමයි මම හිතන්නේ ඒකේ හොඳම නිදහසුන. ඒ කියන්නේ එහෙම කෑ ගහලා මම මේක කරා මම මේක කරා මම මේක කරා කියලා අපි සමාලට දකින්නෝනේ ඕක. ගොඩක් තැන්වල අපි දකිනවා මම මේක මං කරේ මේක මං කරේ. හැබැයි කවදාකවත් බන්දුල වර්ණපුර එහෙම මිනිස්සෙක් නෙමෙයි. ඒ කියන්නේ මේ සමහර දේවල් දැන් මෙතන කතා කරපු දේවලුත් මම සමහර බලන් ඉන්න අයට අලුත් දේවල් වෙනවා. ඉතින් එහෙම තමයි රටට සේවය කරන කියන්නේ ක්‍රීඩාවට සේවයක් කරන මිනිස්සෙක් කරන විදිය. අපි හම්බෙමු පොඩ්කාස්ට් එකේ සමීව අනිවාර්යෙන් ගේන්න. මොකද අනිවාර්යෙන් මේක දැම්මම කියනවා ගේන්න කියලා. ඒ නිසා අපි ගේද්ද අපි ඉස්සරහට අපි කතා කරමු. ඉතින් මට අද මේක විශේෂ දවසක්. මොකද මේ වගේ තැනකට පළවෙනි පාර මම ආවේ. ඔයගොල්ලෝ දන්නවා channel එක පටන් ගන්න දැන් මාස 4ක් විතර ඇති සෑහෙන ඉක්මනටම grow වෙන channel එකක්. ඉතින් ඒක ඇතුලේ නොයෙකුත් දේවල් වුණා මේ මාස 4දී මාව උස්සලා තියන්න සමාජය ඇතුලේ. ඉතින් මම මේ අනිත් පැත්තේ ඉඳගෙන ඉන්න මිනිස්සයා එක්ක කවදාකවත් මම ජීවිතේ හිතුවේ මට මේ වගේ opportunity එකක් හම්බෙයි කියලා. මිස්ටර් චන්ද්‍ර ශාෆ්ටර් එක්ක විනාඩි 5ක් කතා කරන්න පුළුවන් හම්බුන එක. ඔයගොල්ලෝ දන්නවා ඉස්සෙල්ලත් අපි කිව්වේ මිස්ටර් චන්ද්‍ර ශාෆ්ටර් තමයි අද මෙමෝරියල් ලෙක්චර් එක කරේ පළවෙනි එක. අපේ බන්දුල වර්ණපුර මහත්මයාගේ මෙමෝරියල් ලෙක්චර් පළවෙනි පාරට කරේ මිස්ටර් චන්ද්‍ර ශාෆ්ටර්. චන්ද්‍ර ශාෆ්ටර් කියන පුද්ගලයා ගැන I don't think I have to go into detail. මම හිතන්නේ ගොඩාක් අය දන්නවා. From 1950s you represented Sri Lanka. 54. I think 53, 54. ලංකාවේ ක්‍රිකට් මේ තත්ත්වයට එන්න මම හිතන්නේ ගොඩාක් කැපවීම් කරපු මිනිසෙක් මේ. So Mr. Schaffter, thank you very much for giving 5 minutes of your valuable time. I have a few questions from the lecture that you did. Number one is something that we talk in the channel a lot, is about integrity and discipline of sportsmen, of cricketers, especially in the modern day. So you brought it out a lot when you had on your lecture. Can you give me one moment in the late Bandula Warnapura's life where you saw that integrity, being shown? I mentioned it in my talk, where when we were selecting the team to play the test match against India, Bandula was fighting hard for Arjuna Ranatunga, who was 18 years old. He had already played one test match. That's all he had done. And I was fighting for Anura Ranasinghe, who had been a schoolmate of Bandula's, a clubmate and a very close friend. They worked together, all that. And Bandula was still not bothering about that. He didn't even take advantage of what I said to push for Anura. He was fighting for Arjuna. And finally I gave in and we selected Arjuna. So now we come to the, you talk about a lot about integrity and what you said about Bandula also, that he suffered a lot about it because of it also. Exactly. So as a human being, right, how do you pick that? I mean, the world, the system is such that it's very tough to be hold that integrity because as you said, when you hold that integrity, there are things that you lose. So how do someone really pick that, pick that path? There is no choice. If you want to be honest, you have to be honest. If you want to stand up for what is right, you stand, and that is what Bandula did. That is why he was not the most popular person. Thank you very much, sir. It was great having you. I think මට අද මේ දවස මේ යන විදිහට මාර දවසක්. මොකද මේ වගේ මිනිස්සුත් එක්ක විනාඩි 5ක් 10ක් කතා කරන්න පුළුවන් නේ මම හිතන මට වාග්යක් මම නිතරම කියන දෙයක්. ඉතින් මේ ඉන්නේ කවුද කියලා මම කියන්න ඕනේද කියන තත්ත්වයට එනවා කියන්නේ ලංකාවේ ක්‍රිකට් ෆෑන්ගේ තත්ත්වේ ගැන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේ ඉන්නේ Michael Tissera, former Ceylon captain. When was this? 1964 to 74. 1964 to 74 කියන්නේ අපේ ක්‍රිකට් ඇමචර් ක්‍රිකට් එකක් විතර තියෙන කාලේ මේ රටේ සේවය කරපු සා ඒ කාලේ one of the most handsome gentlemen in the sport. අපේ අම්මලා කතා කරා මයිකල් තිසේරා ගැන. ඉතින් easier with us Bandula Warnapura Memorial lecture එකට ඇවිල්ලා හිටියා.
I think I just wanted to do, from Michael Tissera's point of view, what he feels and what he has to say about Bandula Warnapura today. Oh, Bandula was a very, very good cricketer, very intelligent cricketer. He opened batting. I played in the World Cup with him. 1975. Very intelligent, good captain, and good administrator. When I was manager, he was doing cricket administration in the board, I think. So I had quite a bit of contact with him. Oh, he's superb. Was he a quiet guy, or was he, very outspoken? Was he that? Or, I mean, usually you get, captains if you look at Sri Lankan cricket, if you get the Arjunas, they're very outspoken, that kind of. But was Bandula that, or was he? No, I won't say he was outspoken. Neither will I say he was quiet. He was probably in between. Thank you very much, sir, for giving us even these 5-10 minutes. I think it's an honor for me to be able to sit with you like this for 5-10 minutes. Thank you for your time. Not at all. Pleasure, great pleasure. I'm sure you're retired and very happily retired. Yeah. Super. Thank you very much, sir. Thank you for giving me your time. Okay. Hard talk with Udit Tirosha අද මාරම අමුතු කන්ටෙන්ට් එකක් උනේ. අපි සාමාන්‍යයෙන් ඉඳගෙන සර් පොඩ්කාස්ට් කරත් එක මයික් එක දෙන මම තනියම කියෝන එක තමයි කරන්නේ. මේ පළවෙනි පාර තමයි මා අවුරුද්දකින් විතර YouTube එකෙන් අපේ මාස 4ක් 5ක් විතර ඇවිල්ලා මේ මෙහිම කතා කරන්න හම්බුනේ. ඒ කියන්නේ මට ප්‍රශ්න අහලා පාඩුවේ අහගෙන ඉන්න පුළුවන් දෙයක් උනේ. මේ ඉතින් මේ I don't think I have to introduce. No. Do I have to? No. Jayantha Senevirathne කියන ඔක්කොමලා දන්නවා ක්‍රිකට් ෆෑන්ස් ලා තිබ්බා ඔක්කොමලා දන්නවා කවුද කියලා. Jayantha සර් සෑහෙන ක්‍රිකට් ගහපු මොනස්සේ. මේ කතාව ඇත්තටම මම ඉන් ඩීටේල් ඇහුවේ අද ස්ටේජ් එකේදී. මේ අද Bandula Warnapura මෙමෝරියල් ලෙක්චර් එකේදී. ඔබතුමා කියපු දේ තමයි මම අර ඉන් ඩීටේල් කියන Bandula Warnapurat එක එකටම සෙල්ලම් කරපු කතාව මම අහලා තිබුණේ. ඉතින් ක්‍රිකට් පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕනේ. සෙල්ලම් කරා නම් ක්‍රිකට් එක පොඩ්ඩක් රිච්චනවා. පොඩි මතකයක් ගේන්නකෝ Bandula Warnapura ගැන. මේ ක්‍රිකට් පැත්තෙන්. ඔව් ඇත්තම බන්දුල මම හිතන්නේ ඉස්කෝලේ කාලේ ඉඳන් මාත් එක්ක එකටම තමයි සෙල්ලම් කරේ. මොකද බන්දුල අවුරුදු 14න් 15 තරඟවලදී තමයි සහභාගී වෙලා සෙන්ට් පීටර්ස් එකේ ඉඳලා ආවේ. ඉතින් මම එතකොට අන්ඩර් 10 එතකොට අන්ඩර් 10 කියන ලෙවල් එකෙන් තමයි පටන් ගන්නෙ. මම අන්ඩර් 10 ගහලා අන්ඩර් 12 එකේ ගහන කාලේ. ඉතින් බන්දු මට හම්බුනේ අවුරුදු 14න් 15 තරඟවලදී. ඉතින් බන්දු මම එකටම තමයි දිගටම ආවේ. මොකද බන්දු ඇවිල්ලා ඒ කාලේ ශ්‍රී ලංකාවේ ඕපනින් බැට්ස්මන් හැටියටම නෙමෙයි. ඒ කාලේ ශ්‍රී ලංකාවේ ඕල් රවුන්ඩර් කෙනෙක් හැටියට. බන්දුට බෝල් කරන්න පුළුවන් පොඩි ලේට් ස්විං එකක් තියෙනවා. ටෙස්ට් එකෙත් මම දෙවෙනි ඉනින්ගේ ඕපන් බෝල් කරේ බන්දු. ඔව් ඉතින් ඒක නිසා බන්දුගේ ඒ හැකියාව තුන අනිත් එක මේ ෆීල්ඩින් කරගත්තාම මම හිතන්නේ ඉතාලම හොඳ ඒ කාලෙත් ඒ කාලේ. ඉතින් ඒ කාලේ ඇත්තම ෆීල්ඩින් කියන එක අපි ආසාවෙන් කරපු දෙයක්. මොකද මට මතක නගන ලලිත් කලුපුරම Bandula Warnapura ලෙසින් ආරංගොඩ මම අපි 4 දෙනා හිටපුවාම මම හිතන්නේ අපි වැට බැඳලා කියලා ඒ කතාවකුත් තිබුණා ඒ කාලේ. ඒ කියන්නේ ඉස්කෝලේ විතරක් නෙමෙයි බ්ලූම්ෆීල්ඩ් එකේ ගහනකොට. ඉතින් මොකද එතනින් අපි බෝලයක් යන්න දෙන්නේ නැහැ. ඒක ආසාවෙන් කරපු නිසා මොකද දැන් කාලේ ෆීල්ඩින් වලදී වෙන්නේ ආසාවෙන් නෙමෙයි කරන්නේ. අර කරන්නම් වාලේ මොකද ෆීල් කරන්න වෙනවනේ. ඒකින්ද තමයි කරන්නේ. ඉතින් ආසාව ඇති කර ගන්න ඕනේ. මම හිතන්නේ ඒ දේ අපි ගාව තිබුණා. එතකොට දැන් නාරංගොඩ ගැන කතා කරුවා නාරංගොඩ තමයි හොඳ හයි අතක් තිබුණේ. throwing in එක very strong ආ. ඉතින් ඊට පස්සේ බන්දු මාත් එක්ක under 12 and 14 ඔය දෙකේ 12 නෙමෙයි ඇත්තම under 14 and 16 ගැහුවා. මොකද ඒ කාලේ under 14 and 16 matches ගැහුවේ උදේ හවස. එතකොට උදේ ගහනවා 9 ඉඳන් 1 වෙනකල් 14න් 15. එතකොට අපි කොටකල්සෙම ගහගෙන අපි දෙන්න under 14 match එකේ ගහනවා. ඊට පස්සේ 16න් 15 මැච් එක පටන් ගන්නවා එකට. එකේ ඉඳන් 6 වෙනකම්. එතකොට අපි දික්කලසම ඇඳගෙන ගහනවා. ඉතින් එතකොට තමයි දික්කලසම ඒතර මැච් එක. මුළු දවසම මැච් එක. එක දවසේ ඔක්කොම කරනවා. එතකොට අපි දික්කලසම කලින් ඉඳගත්තේ එතකොට තමයි. මොකද ඒ කාලේ දැන් දික්කලසම ඇඳගෙන අඩුවිනේ. අපේ කාලේ. ඉතින් ඒක නිසා ඌ වගේ මතකයක් තමයි තියෙන්නේ. ඊට පස්සේ බන්දුල under 16 ගහන කාලේ බන්දුල ලකුණු 4ට ආවා. ඔය ලකුණු 4ට එනකොට අපි නාලන්දා කණ්ඩායමේ ඕපනින් බැට්ස්මන් කෙනෙක් අඩු වුණා. අඩු වුණා කියන්නේ ඒ තරම් හොඳ දක්ෂතාවයක් දක්වපු පිටිකරුවෙක් හිටියේ නැහැ. ඔය මං කියන්නේ 1968 වගේ. 68. ඉතින් එතකොට මේ අපි ජෙටිකුණරත්න අපි දෙවියෙක් විදිහට සැලකන අපේ පුහුණු කරුනේ. ඉතින් ජෙටිකුණරත්න ඇහුවා
මේ එතකොට මේ ක්‍රීඩා පරිපාලක මිස්ටර් නෙල්සන් මෙන්ඩිස්. එයා ඇහුවා කවුරුත් හරි ඕපනින් බැට්ස්මන් කෙනෙක් දෙන්න පුළුවන්ද කියලා. සැරයි නෑ ඩිසිප්ලින් හොඳයි. හරිම ඩිසිප්ලින්. අඩුයි. ඉතින් ඊට පස්සේ කිසිම හෙසිටේෂන් එකක් නැතුව මිස්ටර් නෙල්සන් මෙන්ඩිස් බන්දුලගේ නම කිව්වා. බන්දුල ඊළඟ මැච් එකේ ගැහුවා. ගහලා ඒක ලකුණු අතරට ආවමට මතකයේ හැටියට ලකුණු 70ක් 80ක් ගැහුවා. ඉතින් එතන ඉඳන් බන්දු ඒ ගත්ත ගැම්ම ඊට පස්සේ දිගටම අපේ ෆස්ට් 11 එකේ සෙල්ලම් කරන්න ගත්තා. ඊට පස්සේ ගියා ක්ලබ් එකට. ක්ලබ් එක ඕපන් කරන්න ගත්තා බ්ලූම්ෆීල්ඩ් එකේ. ඒ ඔක්කොම ගියේ මාත් එක්කම තමයි. අපි එක පළවෙනිනේ. ඉතින් ඒකින්ද අපි එහෙම එක විදිහට ගියා. ඊට පස්සේ අන්තිමේදී බන්දු නැවතුනේ ශ්‍රී ලංකාව ඕපන් කළා. මේ එක ඉල්ලීමක් තියෙනවා. පුළුවන් නම් ඉක්මනට ආයෙ එන්න කමෙන්ටරි වලට. මොකද අපිටත් අහගෙන ඉන්න බෑ සමහර ඒවා. වෙන දේවල්. මේ මගේ channel එකේ මම සෑහෙන ඕපන් කතා කරනවා. ඒකයි මම මේ දේවල් කියන්නේ. ඔබතුමාට මේකක් දාන්න. පුළුවන් නම් ආයෙ එන්න. මොකද මේක අහගෙන ඉන්න බෑ. ගොඩක් මගේ ඉන්න 80%ක් ෆෑන්ස්ලා කියන්නේ අර අහගෙන ඉන්න බෑ කියලා. ඉතින් පුළුවන් තරම් ඉක්මනට එන්න ආයෙ කමෙන්ටරි වලට. Thank you sir for your time. Thank you. එහෙනම් අද දිගින් දිගටම මේ කන්ටෙන්ට් එක පොඩ්ඩක් අමුතු වෙන්න ඇති. මොකද මම සාමාන්‍යයෙන් ස්ටුඩියෝ එකට එලා තමයි කතා කරන්නේ. ඉතින් අද ගොඩාක් අයත් එක්ක කතා කරන්න හම්බුණා. මට ඒ කියන්නේ මම හිතුවේ නැති, මම විශ්වාස කරපු නැති කවදාකවත් මම මේ වගේ දේවල් එකකින් ඉඳගෙන කතා කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේ මිනිස්සුත් එක්ක මට ඒක අද කරගන්නත් පුළුවන් වුණා. ඉතින් දැන් මේ ඉන්නේ මගේ එහා පැත්තේ මිස්ටර් උපාලි වර්ණපුර. තවත් වර්ණපුර කෙනෙක්. අපි වෙල්කම් ටු හાર્ට් ටොක් විත් උදිත්. මේ දැන් චමින්දත් එක්ක අපි කතා කරා මීට කලින්. ඉතින් උපාලි වර්ණපුර කියන්නේ කවුද? මම ඇවිල්ලා මේ බන්දුලා වර්ණපුරගේ අයියා. ලොකු අයියා. ඒතකොට චමිගේ තාත්තේ ලොකු අයියා. මම දෙවෙනියා. මෙයා තමයි තුන්වෙනි අපි ප්‍රීමියර් එකේ කොම් පවුලේ 6 දෙනෙක්. ගෑල් ළමයි 3 දෙනයි ප්‍රීමියර් 3 දෙනයි. ඉතින් උපාලි අංග ක්‍රිකට් ගහුවේ නැති. මමත් ගැව්වා. මම දන්නා මට ගොඩක් කියලා දෙනවා. මම දැනගන්න කොහොමද බන්දුල ඒ කාලේ ඉස්කෝලේ යන කාලේ හරි පොඩි කාලේ ක්‍රිකට් සෙල්ලම් කරනකොට අර සාමාන්‍යයෙන් අයියලා මල්ල සෙල්ලම් කරනකොට තියෙනවනේ දෙයක්. ඔකම අපේ පාරේ වැඩේවද බන්දුල වර්ණපුර? එහෙම එකක් නෑ. අපේ පාරේ මේ තිබ්බ සොෆ්ට්බෝල් ගාන ක්ලබ් කීපයක් දෙකක් තිබ්බා. ඉතින් මේ දෙකටම හැම ළමයාම ඉස්කෝලේ ගිහලා ආපු ගමන් 3 වෙනකොට යනවා සෙල්ලම් කරන්න. ගිහලා ඔක්කොම සෙල්ලම් කරනවා. අපේ පාරේ හිටියා ලොකු අයියලා දෙන්නෙක්. ඒගොල්ලන් මේ වැල්ලවත්තේ තිබ්බ ඉස්කෝලේ තිබ්බ මේ වයිසාකා මහාවිද්‍යාලය කියලා. ඒකේ විතරයි ලෙද බෝල් ක්‍රිකට් ඒ පැත්තේ අවුඩ ගහන්නේ ඒ කාලේ. එතකොට මේ 956 වගේ 56 57 58 ඒ දෙන්න විතර හැමදාම හැන්දෑවට පැඩ්ස් ටිකකුයි බැට් එකකුයි ගෙනවා සෙල්ලම් කරන්න. ඉතින් පාරද සෙල්ලම් කරනද? පාරේ ලෙද ගහනවා. ඒ දෙන්න විතරයි මේ ලෙද බෝල් එකක් අපිට අල්ලන්න හම් වෙන්නේ එකෙන් තමයි. ඉස්සෙල්ලාම අපිට බෝලේ අල්ලන්න හම්ුනේ අයියලා දෙන්නගේ. ඒගොල්ලන් ග්ලව්ස් උත් නැහැ. පැඩ්ස් දෙක විතරයි ඉන්නේ. ඉතින් එහෙම තමයි මුලින්ම අපි සොෆ්ට් බෝල් ගහලා ඉඳලා ඊට පස්සේ මේ ලෙද බෝල් වලට අපි පොඩ්ඩක් චේන්ජ් වුණේ ඒකෙන්. ඊට පස්සේ ඉතින් ඔක්කොමලා බෝලේ හම්බුනාම හැම ළමයාම ඉතින් උඩ දාලා අල්ලනවා, කැච් අල්ලනවා. ඒ වගේ පොඩි ආభాෂයක් ලැබුණා ලෙද බෝල් ක්‍රිකට් වලට. දැන් මම පොඩි එක අන්තිම ප්‍රශ්නයක්. පොඩි කොන්ට්‍රොවර්ෂල් එකක්. දැන් බන්දුල වර්ණපුර යනවනේ රෙබල් ටුවර් එක සවුත් අප්‍රිකාවට. ඒ ඩිසිෂන් එක ඇතුලේ මම හිතන්නේ එකම එක තැනයි මම ඉන්ටර්වියු එක දැක්කේ බන්දුල වර්ණපුර ගැන කතා කරනවා. මම හිතන්නේ අර්ජුන දුකොයද කියනවා ඒ කතාව. ඒ තීරණේ ගන්නකොට ගෙදර කට්ටියකින් ඇහුවා නෑ කිසි නෑ යාගේ ඒ පස්සේ යා පස්සේ හුඟක් කල් ගියාට පස්සේ ඒ ගිහලා ආපු ගමන් නෙමෙයි ගොඩාක් කල් ගියාට පස්සේ යා පස්සේ දුණු අපරාධය මෙයාට මේ ගියකින් මොකද පවුලේ ඔක්කොටම ඒක බලපෑම අන්තිමට ඒ වගේ ප්‍රශ්න ගොඩක් ආවා මේ දැන් ඒ හින්දා පස්සේ ඉගෙන යා පස්සේ දුණා ඇත්තටම මම හිතන්නේ පසුතැවෙන දෙයක් නෑ මම හිතන්නේ ඒ කරපු සේවය මම හිතන්නේ මේ කාලේ වගානේ හරි ලංකාවේ හරි මේ එහෙනම් උපාලි thank you හරි thank you right thank you එහෙනම් අද හાર્ට් ටොක් එක දුදිත්තර ඔස්සේකේ මේ පළවෙනි පාරට වෙන ගොඩක් දේවල් පළවෙනි කාන්තාව අපිත් ඉඳගෙන ඉන්න අදලා පළවෙනි ඉන්ටර්වියු එක කරේ අපි මේ ඇවිල්ලා බන්දුල වර්ණපුරගේ අක්කා ඉතින් අහන්න දේවල් කීපයක් තියෙනවා අපි මම එන්නම් කෙලින්ම අර ටොපික් එකට අපි උපාලි අංකල්ගෙන් අහපු ඒවා ටික මෙතනට දෙන්න කොල්ලෝ කී දෙනෙක්ද දැන් පවුලේ 3 දෙනයි කොල්ලෝ 3 දෙනයි ඔයයි නෑ ගර්ල්ස් තව දෙනා අංගිලා දෙන්නෙක් ඉන්නවා කොල්ලෝ 3 දෙනෙක් ඉන්නවා කියන්නේ ඉතින් පොඩ්ඩක් ගෙදර එහෙම තත්ත්වේ දඟයිනේ දැන් අක්කට මොකක්ද තිබුණ රෙස්පොන්සිබිලිටි මේ මම ටිකක් සැරයි එයා අර මොකද්ද ප්‍රෝග්‍රෑම් එකක් කියලා තිබුණා අක්කා හරිම සැරයි කියලා ඒකෙන් ටිකක් හැබැයි ඔක්කොම ක්‍රීඩාවට යොමු වෙලා හිටියේ හැමෝම මොන හරි ස්පෝර්ට් එකක් කෙරුවා තාත්තා ෆුල් අම්මගෙනුයි ෆුල් සපෝට් එක තිබුණා ඕනම ක්‍රීඩාවක් කරන්න බාධාවක් තිබුණේ අපි ගොඩක් වෙලා විභාගයට ඉස්සෙල්ලා පාඩම් කරනවා නම්
තාත්තා ඇවිල්ලා කියනවා මේ අන්තිම මොහොතේ පාඩම් කරන්න එපා කියලා. ඔබතුමිය ගර්ල්ස් ස්කූල් එකට යන්නේ නැද්ද? ඔව් විසාකයකට. විසාකයි. ඒතර අපේ අම්මලාත් ඒ කාලේ කියනවා අපේ අම්මලා ඉස්කෝලේ යන කාලේ දැන් මේගොල්ලෝ බන්දුල වර්ණපුර බිග් මැච් ගහනවා අර ඉස්කෝලේට පාිනවා අර ඒ දේවල් ඒ කල්චර් එක තුරන් ඉතින් ගොඩාක් මේ කීප දේවල්. ඒතර ඉස්කෝලේ ළමයි ඇවිල්ලා අහනද මට බන්දුල වර්ණපුර එක්ක යාළු වෙන්න ආසයි. එහෙම දේවල් වෙලා නැද්ද? එහෙම එකක් නැහැ. බිග් මැච් දවස් වලට ඉතින් මට ගොඩක් දෙනෙක් දන්නෙත් නැහැ මම බන්දුලගේ අක්කයි කියලා. මොකද අපි නම් දෙක වෙනස්නේ. ඔව් තාත්තා වර්ණපුරගේ ෆර්නෑන්ඩෝනේ. ඉතින් අයියයි මමයි තමයි වර්ණපුරගේ ෆර්නෑන්ඩෝ හැටියට යන්නේ. ඊට පස්සේ තමයි තාත්තා හිතලා තියෙන්නේ මේ ෆර්නෑන්ඩෝ කෑල්ල අයින් කරන්න ඕනේ කියලා අනිත් අයට 4 දෙනාටම ෆර්නෑන්ඩෝ කෑල්ල නැහැ. ඒක 4 දෙනාම වර්ණපුර හැටියට යන්නේ. ඉතින් ඔක්කොමලා හිතුවා අපි මේ ස්ටෙප් බ්‍රදර්ස් ඇන්ඩ් සිස්ටර්ස් කියලා. ඉතින් එක්සරේ මම මතකයි බන්දුල හැමෝම ඇවිල්ලා යගෙන්කෝ ප්‍රශ්න කරනකොට කිව්වා කියලා ඌ අපි ස්ටෙප් බ්‍රදර්ස් තමයි කියලා. මොකද මහ කරදරේ හැමෝම ඇවිල්ලා මේක අහනවා කියලා. නැත්නම් ඉස්කෝලේ අය ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. මම හිතන්නේ මම ගොඩක් වැඩිමල් හන්දක් දන්නේ නැහැ. දන්නේ හැබැයි ඉතින් අපි හරි ආසයි බිග් මැච් එක දවසට ළමයි ඇවිල්ලා තාප්පේ නටලා අපි අර මේ ගේට් එකේ ඉන්න මිනිහගේ තොප්පෙයි කොහම උස්සගෙන යනවා. හැබැයි ඉතින් මැච් එක ඉවරුනහම ඇවිල්ලා ගෙනල්ලා අපහු දීලා යනවා. ඉතින් වැරද්දක් නැහැ. Thank you very much. Join වුණාට. Thank you මාත් එක්ක කතා කරන්න මම ජීවිතේ first time මම පළවෙනි පාර මම thank you ඒ මට වන්නර එකක් අද මොකද අද ගොඩාක් first time දේවල් උඩ. Thank you very much. ඉතින් මේ ඉන්නේ මම හිතන්නේ අන්තිම වර්ණපුර සහ අපේ බන්දුල වර්ණපුරගේ පුතා පොඩ්ඩක් අපි කතා කරමු මේ චීල් චැට් මේ මාද මේ ඉතින් මේ වැඩේ බන්දුල වර්ණපුර මෙමෝරියල් ලෙක්චර් එක ඔයාට කොහොමද දැනෙන්නේ තාත්තා වෙනුවෙන් මේ කරපු වැඩේ? නෑ ඇත්තට මුලින්ම මම මේ ඕල්නාන්දිය ස්පෝර්ට්ස් ක්ලබ් එකට ස්තුතිවන්ත වෙනවා මේ වගේ දෙයක් ආරම්භ කිරීම සම්බන්ධයෙන්. මොකද ඇත්තට මේක තමයි වෙන්න ඕනේ කියලා තමයි මම හිතන්නේ. මොකද අපේ තාත්තේ ක්‍රිකට් වලට කරපු සේවයත් එක්ක සමහරක් මිනිස්සුන්ට ඒ තිබ්බ සමහරක් දේවල් අමතක වෙගෙන යනකොට මේ මිනිස්සයා වෙනුවෙන් මේ පුද්ගලයා මේ ක්‍රිකට් වලට කරපු දේ වෙනුවෙන් මේ මං හිතන්නේ පටන් ගත්ත එක මම හිතන්නේ ඉස්සරහට එහෙම කරගෙන යන එක තමයි මං හිතන්නේ හොඳම දේ. මොකද ඔහු ඒ ක්‍රිකට් වලට කරපු දේත් එක්කයි අනිත් එක ඔහුගෙන් ජීවිතයෙන් ඒ කියන්නේ අරගන්න පුළුවන් දේවල් එක්ක බලනකොට ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් අර ෂාෆ්ටර් සර් කිව්වා වගේ කෙලින් කතා කරන ඒ ගතියකින් මං හිතන්නේ අද කාලේ ගොඩක් මිනිස්සුන්ට අඩුයි ඔය ගතිය. ඉතින් එයා එහෙම කෙලින් කතා කරමින් තමයි යාට ඇත්තටම අවස්ථාව ගොඩක් අවස්ථාවන් වල දේවල් නැති වුණේ. ඉතින් මං හිතන්නේ මේ කරපු මේ පටන් ගත්ත එක මං හිතන්නේ මේ හුඟක් ලොකු දෙයක්. මේ ඔය කෙලින් කතා කරන එක දැන් අපේ channel එකේ මම සාමාන්‍යයෙන් කරන දෙයක් මම දැන් අපි ක්‍රිටිසයිස් කරනවා අපි ක්‍රිකට් ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ ඉඳලා අපි ක්‍රිටිසයිස් කරගෙන යන එක. ඉතින් මේ වගේ තැනකට මට එන්න කිව්ව එකත් මම චමින්දර සෑයන ස්තුතිවන්ත වෙනවා. ඒ කියන්නේ අර පොඩ්ඩක් ක්වොලිටිස් ගැලපෙනවා වගේ කියන තැන ඉදලා මේ දැන් මාදව ෆස්ට් ක්ලාස් ගහන ඩොමෙස්ටික් ගහන ක්‍රිකටර් කෙනෙක්. ඉතින් සමහර දේවල් කියනකොට කියන්න අමාරුයි. නමුත් අර ප්‍රෙෂර් එක තිබුණ නැද්ද? තාත්තා පළවෙනි ටෙස්ට් කැප්ටන් බන්දුල වර්ණපුර මමත් බන්දුල වර්ණපුර වගේ වෙන්න ඕනේ. අර ඒක එනවනේ ප්‍රෙෂර් එක ළමයෙක්ට දරුවෙක්ට. ඒක දැන් සචින්ගේ පුතාට ඒ ප්‍රෙෂර් එක තියෙනවා. තාත්තා ඉන්ටර්නැෂනලි හොඳට කරාම පුතාත් මේ විදිහට වෙන්න ඕනේ. ඒ ප්‍රෙෂර් එක තිබුණාද? ඒ ප්‍රෙෂර් එක ඒ කියන්නේ තාත්තා දුන්නද ප්‍රෙෂර්? නෑ තාත්තා කිසි ප්‍රෙෂර් එකක් දුන්නේ නෑ. තාත්තාට කොහොමත් එයා මම හිතන්නේ ඉස්සරින් ඉඳන් දැක්කා මගේ මොකක් හරි ටැලන්ට් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා එයා මට හැම වෙලේම කිව්වේ පුළුවන් ද ප්‍රැක්ටිස් කරන්න. යරෙන්නේ අර බෝලේ අරගෙන බැට් එක අරගෙන මේ ඔයා මේක කරන්න ඕනේ. එහෙම අර බලය කරන්න ගියේ නෑ. ඒතර ඔය සීසන් එක කිව්වම තාත්තා ඇවිල්ලා මොකද කියන්නේ නැද්ද? You should have done this. මැච් බලන්නවත්. නෑ මැච් බලන්නේ නැහැ. එහෙම එන්නෙම නෑ. ආවේ බිග් මැච් බලන්න ආවා. ඊට පස්සේ ක්ලබ් මැචස් නම් බ්ලූම්ෆීල්ඩ් එකේ මම බ්ලූම්ෆීල්ඩ් සෙල්ලම් කරනකොට ඉතින් එයා එන්නකොට හවස් වරුවට ඇවිල්ලා එනවා. උදේ ඉඳන් එහෙම අර දැන් වෙන තාත්තලා වගේ උදේ ඉඳන් ඇවිල්ලා කෝල් කර අහන්නේ මේ. ඒ ප්‍රෙෂර් එක දුන්නෙම නෑ ඒ කියන්නේ. නෑ. ඒ කියන්නේ ඒක ඔය ක්‍රිකට් ගහන බහුතරයට තියෙන එක තමයි කවුරුරේ දන්නේ කෙනෙක් ඉන්නවා නම් අර ඔය අමාරුයි. එකම දේ ඇහුවේ මේ බෝල කීයක් ගැහුවද කියලා ස්ට්‍රයික් රේට් එක ඇහුවා. ඕක තමයි අහන්නේ හැමදාම. ස්ට්‍රයික් රේට් එක බෝල 100ක් ගැහුවා කිව්වත් අහනවා මේ බෝල කීයක් ෆේස් කරාද කියලා. හදිස්සිය මං කිව්වොත් බෝල 160ක් 70ක් ගැහුවා කියලා මදි ස්ට්‍රයික් රේට් එක මදි කියලා. අර ඒ වගේ යාට මදි කියලා කියන්නේ මොකද යාට ඕනේ වෙන විදිහට දැන් ඒ කාලේ ක්‍රිකට් ගහපුවා ස්ට්‍රයික් රේට් එක අඩු වුණාට අවුලක් නැහැ. මොකද that's the cricket they played. ඒ කියන්නේ වන් එක ගත්තොත් 60 ඕවර් ක්‍රිකට් එකක්
අරක කියනවා ඒක තමයි කියන්නේ. මට මතක එක පාරක් හයකක් ගහන්න පුළුවන්ද කියලා ඒක ගන්න ඔය ඕක චමිය ඕක කිව්ව නිසා මතක මට චරිත්ව හම්බුණා LPL එකේ චරිත මල්ලි හිටියා චරිත් මල්ලිව ඉන්ට්‍රොඩියුස් කළ චූටි පොඩි කොල්ල මුට හයියන්නේ නැහැ අය වගේ කියලා කිව්වා. අර ඒකම තියෙනවා විතරත් ඒක අයකක් ගහනවද it's nice to know these things. හැබැයි එකක් කියන්න එයා අන්තිම කාලේ නම් ගොඩාක් කනගාටුවෙන් ඉතින් මොකද එයාට ක්‍රිකට් වලට කරන්න ආසාව තිබ්බ දෙයක් නමුත් ඒක එයාට කරන්න දුන්නේ නැහැ. එයාව අරගත්තෙත් නැහැ. ඉතින් ඒ දුක එයාගේ හිතේ තිබ්බ අන්තිම ඉතින් මොකද එයා නැති වුණේ ඇත්තටම ග්‍රවුන්ඩ් එකක් හදලා ඒ ග්‍රවුන්ඩ් එක ඇත්තටම දැන් අද මඩ කලපුවේ ලොකු ලස්සනම ග්‍රවුන්ඩ් ලංකාවේ තියෙන ලස්සනම ග්‍රවුන්ඩ් එකක්. ඉතින් ඒක මේ කරන්න ගෙතය නැතිත් උනේ. ඉතින් ඒ මහන්සි වෙලා ඒ ග්‍රවුන්ඩ් එක හදන්න ගිහිල්ලා ඉතින් මේවා අපේ මං හිතන්නේ ලංකාවේ කවුරුත් දන්නේ නැති කතා මේවා. ඒ කියන්නේ ක්‍රිකට් වෙනුවෙන්ම මහන්සිලා ක්‍රිකට් දැන් ඒ නිසාම තමයි මහන්සිලා තමයි ඔය ඒ කියන්නේ මේ වගේ ඇත්තටම තරුණ වයස. අවුරුදු 60 කියන්නේ දැන් කාලේ you know ඒ ක්‍රිකට් වලටම කැපුණු මිනිස්සුනේ. and මේ කතා කවදාකවත් එළියේ නැහැ. ඔය එළියේ ඉන්න ලොකු මිනිස්සු මෙහෙම කරා අපි ක්‍රිකට් වල අපි මෙච්චර දේවල් දෙනවා මෙන්න මිලියන 2ක බඩු දුන්නා මේවා දෙන මිනිස්සු ඒවා එළියේ කියන එක විතරයි කරන්නේ. මේ වගේ මිනිස්සු ඉන්නවා. හරිම සයිලන්ට්ලි තමන්ගේ දේවල් කරගෙන ලංකාවේ ක්‍රිකට් වලට මහන්සිලා අන්තිමට ඒ කියන්නේ ජීවිතේ ඒ කියන්නේ it cut short life is cut short ඒ මහන්සිච්ච මහන්සිල් ඉතින් බන්දුල වර්ණපුර කියන පුද්ගලයා මම හිතන්නේ අපේ සිස්ටම් එකෙන් කවදාකවත් අමතක වෙන්න බැරි මිනිස්සෙක් අපේ ෆස්ට් ටෙස්ට් කැප්ටන් අපේ පළවෙනි ටෙස්ට් ලකුණ ගැහුවේ එයා දෙවෙනි ඉනිංගේ පළවෙනි ඕවරේ දැම්මේ බන්දුල වර්ණපුර ඉතින් ඒ මිනිස්සු කරපු කැපවීම බස්සල ගිහිල්ලා කෝච්චි වල ගිහිල්ලා සල්ලිත් අතේ නැතුව රස්සාවක් කරන ගමන් ඒක ශාෆ්ටර් කිව්වා රස්සාවක් කරන ගමන් ඒ දේවල් කේ කැපවීම කරේ. ඉතින් දැන් අලුතෙන් එනකොට මේ ක්‍රිකට් සිස්ටම් ඇතුලේ මේක බලන අය ඉන්නවා නම් පොඩි අය ක්‍රිකට් is much more than the money. right ඒ ස්පෝර්ට් එක ඇතුලේ ගොඩාක් දේවල් තියෙනවා. මම නිතරම මම දඟලන එක මේ අවුරුද්ද පුරා මම දඟලන මගේ channel එකේ මේක මේ පණිවිඩය එළියට ගෙනියන්න මම I've been fighting for it. මේක ඔළුවට දාගන්න මොකද මේ මිනිස්සු කරපු කැපවීමෙන් තමයි ඕගලන් දැන් හම්බ කරන්නේ. ඕගලන් දැන් ජීවත් වෙන ඕගලන් පවුල් පරම්පරාවල් ඔක්කොම ගොඩ යන්නේ දැන් අපි දැක්ක මතීෂ පතිරණ when for almost කීයද 14.5 Indian crores Indian rupiah හරිද. So whatever you are doing it because of people the sacrifice that these people made. ඉතින් ඒකට හරි දෙයක් කරන්න ඕනේ. Thank you to you. අපි ළඟදිම පොඩ්කාස්ට් එකක් කරමු. මේ දේවල් ඔක්කොම පොඩ්ඩක් දීර්ඝ වශයෙන් in detail කතා කරමු. ඩොමස්ටික් සීසන් එකට all the best. thank you. ඉතින් අද මුළු දවසම අපි නොයෙකුත් අයත් එක්ක කතා කරා. මම හිතන්නේ ලෙජන්ඩ්ස්ලා වගේ අයත් එක්ක කතා කරේ. ඉතින් තවත් ලෙජන්ඩ් කෙනෙක් ඉන්නවා මගේ එහා පැත්තේ. ඉතින් අපිත් එක්ක ඉන්න දිනුක තමයි ඕල්ඩ් නාලන්දියන් ස්පෝර්ට්ස් ක්ලබ් එකේ ප්‍රෙසිඩන්ට්. කොහෙන්ද මේ වැඩේ ආවේ කොහොමින්ද මේ අයිඩියා එක ආවේ? ඇයි මේක කරන්න ඕනි කියලා හිතුවා? ඔවුදිත තැංක very much. ඇත්තටම ඔයගොල්ලන්ගේ කවරේජ් එක දෙන්න අපිත් එක අද එක්ක වුණාට ඉතින් ඇත්තටම මේ අපි බන්දුල වර්ණපුර කියන ආනන්ද හිටපු කියන්නේ ලෙජන්ඩ් කෙනෙක් කිව්වොත් කියන්නේ මම හිතන්නේ ඕන තරම් අපේ කියන්නේ අපේ ආනන්දෙන් බිහිලා තියෙන නමුත් ස්පෝර්ට්ස් වලින් ගත්තොත් ක්‍රිකට් වලින් ගත්තොත් අපි හිතන්නේ සැන්ලි ජයසිංහ මහත්තයාට පස්සේ ආනන්ද කියන්නේ බිහිවෙච්ච ලෙජන්ඩ් තමයි බන්දුල වර්ණපුර. ඉතින් එතුමාගේ පස්සේ අපිට රොෂාන් මහානාමලා මහේලලා කුමාර ධර්මසේනලා අපෙන් බිහි වෙනවා. ඉතින් ඇත්තටම ඒගොල්ලෝ බිහි වෙන්නේ හුඟක් වෙලාට බන්දුල වර්ණපුරගේ මඟ පෙන්වීමත් එක්ක. ඉතින් ඇත්තටම අපේ ඇඩ්වයිසර් කෙනෙක් ඉන්නවා මිස් පාලි ජයරත්න කියලා. ඉතින් එතුමා අපේ දවසක් එක්සිකියුටිව් කමිටි මීටින් එකකදී සජෙස්ට් කරා මෙහෙම අපි බන්දුල වර්ණපුර මෙමෝරියල් ලෙක්චර් එකක් කරමුද අපේ ස්ටුඩන්ට්ස් අතර. දැන් මොකද අපි බැලුවත් අපි ඇත්තටම ඒක ගත්තේ කොලින් කවුඩ්රි මෙමෝරියල් ලෙක්චර් එකත් එක්ක තමයි අපි සංසන්දනය කරේ. හැබැයි ඒක යන්නේ ස්පිරිට් ඔෆ් ක්‍රිකට් කියලා ක්‍රිකට් ෆ්‍රැටර්නිටි එකට. නමුත් අපි හිතුවා ඒක ලංකාවේ ඒක කරන්න විශේෂයෙන්ම ස්කෝලවල ඉන්න ස්පෝර්ට්ස්මන්ලව එක්කව කරගෙන. මොකද අපි බැලුවා දැන් අපි කෝපරේට් සෙක්ටර් එකේ වැඩ කරද්දී අපිට තේරෙනවා දැන් ඉස්කෝලවලින් එන ළමයි හුඟක් වෙලාට එක්කෝ educationally qualified එක්කෝ ස්පෝර්ට්ස් වලින් qualified. හැබැයි දෙක බැලන්ස් කරගෙන හොඳ කැරක්ටර් එකක් එන ළමයි හුඟක් අඩුයි. මම හිතන්නේ අපිට කියන්නේ මිස් ෂාෆ්ටර්ගේ ස්පීච් එකේදී කිව්වා අර මේ දෙක බැලන්ස් කරගන්නේ කොහොමද කියලා.
ඉතින් අපි ඇත්තනම කල්පනා කරේ මේ ප්‍රෝග්‍රෑම් එක ඇනුවල් ප්‍රොජෙක්ට් එකක් විදිහට කරන්න. ඒ කරනකොට එක එක අවුරුද්දල එක එක තීම්ස් වලට යන කොහොමද අපේ මේන් එක යන්නේ ස්පිරිට් ඔෆ් ස්පෝර්ට්ස්මන්ෂිප් කියලා. ඒකේ මේ පාර එපිසෝඩ් එක අපි කරේ කල්ටිවේටින් කැරක්ටර් කියන දේ යටතේ. මම හිතන්නේ බෙස්ට් එක්සැම්පල් තමයි බන්දුල වර්ණපුර. මොකද ඒක අපිට යුනෑනිමස්ලි අපි මේ බන්දුල වර්ණපුර මහත්තයාව අපි ඒක නම් කරේ මොකද විශේෂම ලංකාව ගත්තොත් අපි මොකද ඒ ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකේ දෙයක් කරන්න බලාපොරොත්තු වෙන කෙන දෙයක් තමයි මේ පටන් ගත්තේ. ඉතින් ඒකට ලංකාවේ ඕනම පොඩි ළමයෙක්ගෙන් අහුව කවුද ෆස්ට් ටෙස්ට් කැප්ටන් කියලා යන්නේ බන්දුල වර්ණපුර කියන නම. Thank you, Mr. Thank you very much. Today, we celebrate the life and legacy of a remarkable individual, Mr. Bandula Warnapura, fondly remembered as Sri Lanka's first Test cricket captain and a true gentleman of the game. Born in the quaint town of Ramukkana, Sri Lanka, Mr. Warnapura was one of the 6 siblings in a close-knit family with 2 brothers and 3 sisters. His journey from humble beginnings to international cricket fame is an inspiring story of dedication, discipline and passion. Educated at Nalanda College, Colombo, Bandula was a vibrant young sportsman. He excelled not only in cricket but in multiple sports including football, badminton, rugby, basketball and athletics. His natural leadership skills shone early when he captained the school's first 15 rugby team in 1971 and he led the first 11 cricket team, setting records that still echo through Nalanda's history. In the famed Nalanda vs Nalanda big match, he set the record for the highest score, a memory cherished by cricket fans to this day. As a young talent, he was a part of the Sri Lanka schools cricket team that toured India, achieving memorable victories. ආයතන දෙකට පමණ පාසල් ක්‍රීඩාව නාලන්ද විද්‍යාලයට ක්‍රීඩා සමාජ ක්‍රීඩාව අයිති වෙන්නේ බ්ලූ ෆීල්ඩ් එකට. ඉතින් ওই දෙකෙන් ඇරෙන්න වෙන කෙනෙකුට අයිතිවාසිකමක් කියන්නට බෑ. After his school career, Bandula joined the Bloomfield Cricket Club and quickly rose to captain the prestigious Reed Avenue Club. His leadership led the team to several first-class championships and trophies, solidifying his reputation as a dedicated and a skilled cricketer with highest leadership qualities. In 1979, Bandula Warnapura made history by captaining Sri Lanka in its first ever one-day international victory against India in the World Cup held in England. This marked the beginning of a new era for Sri Lankan cricket with Bandula at the forefront. As Sri Lanka's first ever Test captain, he had the honour of facing the first delivery and scoring the first run in Test cricket for the country. His commitment and resolve laid the groundwork for Sri Lanka's future in international cricket. Now to toss. Bandula Warnapura tossing, and of course the visiting captain Keith Fletcher calling. And anybody's guess who's won this all-important toss. In fact, yes. I was a bit doubtful because I was tossing for the first time with the gold coin. I've been tossing with some other coins all the time, but then I call myself lucky and the side lucky in winning this toss today. And you would bet first, wouldn't you? Yes, of course, we are betting now. And I think, as Keith said, it will be a slow turn. And since we are first time we're going to play 5 days, or it will be 6 days with the West Day coming in, it will be interesting to see how the wicket is going to behave on the 5th day and the 4th day. First ever ball and it's taken on the pad. The Warnapura. Warnapura waits him. Comes in now. Holds in this run. Tucked way down, and that's first run scored in Opportunities cricket by Sri Lanka. Picked up by Ghosh. Warnapura off the mark. The first run ever scored in Opportunities cricket. Goes to Warnapura, goes in 1. Mr. Warnapura's international cricket career was cut short following a tour to South Africa, leading to a ban. Something dramatic. And in the Sri Lankan cricket team, they felt they'd found it. An unofficial rebel team maybe, but the first black side to ever play the South African Springboks. Cricketing history had been made, they claim. It captured the world's attention like no newspaper advert had ever done.
that in South Africa, black and white play sport together, or at least against each other, happily and amicably. However, his journey didn't end there. In the years that followed, Bandula reinvented himself as a cricket commentator, a coach and an administrator. Serving in key roles for Sri Lanka Cricket, the Asian Cricket Council and the International Cricket Council, he continued to contribute to the sport he loved. Beyond his personal achievements, Bandula was a mentor and a guide for countless emerging cricketers. Known for his firm focus on discipline and personal growth, he helped shape the lives of many young athletes, instilling in them a love for the game and respect for its values. කිලින් වැඩ කරන්නට පුළුවන් නම් කිලින් වැඩ කරන වාතාවරණයක් හැදෙනවා නම් කිලින් වැඩ කරන කට්ටිය දෙනවා නම් වැඩ කරන්නට කැමතියි. කාගේවත් මේ බෝඩ් එකක් ගහගෙන අරයාගේ එක්කෙනා මෙයාගේ එක්කෙනා කියලා වැඩ කරන්න මගේ උවමනාවක් නැහැ. ක්‍රිකට් ක්‍රීඩාව මැද තියලා ක්‍රිකට් ක්‍රීඩාව දියුණු කරන්නට වැඩ කරනවා නම් ඕනෑම අවස්ථාවක එන්න සූදානම්කමක් තියෙනවා. ඉතින් ඒකට අපිට බෑ කියන්න බැරිම ක්‍රිකට් ක්‍රීඩාවෙන් අපි ගොඩ නැගුණ ක්‍රිකට් ක්‍රීඩාව නිසා. ඉතින් අපි ආපහු යම් දෙයක් දෙන්නට ඕනේ. A devoted family man, Bandula was married to Hemali Warnapura and they raised 3 children, 2 sons and a daughter. His sons continued his legacy by captaining Nalanda College's first 11 cricket team. Bandula's values of discipline, integrity and leadership became a foundation for his family and those he mentored. We, as the All Nalandian Sports Club and the entire Nalanda fraternity, dedicated this annual lecture, Spirit of Sportsmanship, in honor of Mr. Bandula Warnapura, to pay tribute to a man whose legacy will forever inspire. He was a leader, a pioneer, and above all, a gentleman cricketer. His story reminds us that true greatness lies not just in records, but in the lives we touch and the values we uphold. Bandula Warnapura Memorial Lecture.